රට ගියා නම් ඇති මොනවාද කියන්නේ? මං ඒ කියන විදිහටම කියන්න. ඒ උන්ට තියෙනවලු. විඳින දුක පේනවද? ඔය අවුරුද්දකට දෙපාරක් විතර නිවාඩුවක් හම්බුනහම සපත්තු දෙකක් දාලා සීතලට ජැකට් එකක් දාලා මල් ගහක් ගාන ඉඳන් ෆොටෝ එකක් දාන එක නෙමෙයි ඔකේ තියෙන්නේ. රටේ ඉන්න තරුණයන්ට නින්දක් තියෙනවද? මේ රටේ ඉන්න තරුණයන්ට අහන්නකො සම්බෝලයි කරවලයි කෑවේ කවද්ද කියලා අන්තිමේට. එහෙම නෑ. ගමක් පන්සලක් වෙලක් පිට්ටනියක් යාළුවෙක් ඉන්නවද? අපිට මේ දවස් 4කට 5කට ගිහිල්ලා ඉන්න බෑ. පිස්සු වගේ හැදෙනවා. ඇයි? ඒ තරුණයෝ ඒකේ විඳින දුක. එහෙම දුක් විඳින අතරේ මොකද්ද තරුණයන්ට හිතලා තියෙන්නේ? මේකට දායකත්වය ගන්න. ඒ හිත්වලට පින්නු.